මේකට ඔයාලා මොකද්ද කියන්නේ? සමහරු මේකට කියනවා රෙස්ටුරන්ට්, රෙස්ටුරන්ට්, රෙස්ටොරන්ට්. මොකද්ද හරි වචනේ? මොකද කියන්නේ? මේකට කියන්නේ වෙන මොකක්වත් නෙමෙයි. මේක හරිම නිවැරදිම ප්‍රොනන්සියේෂන් එක වෙන්නේ restaurant. Restaurant. That is a Chinese restaurant. Last night I went to a Chinese restaurant. Restaurant. Restaurant තමයි හරි වචනේ. Right? අය කවදාකවත් වැරදියට ප්‍රොනවුන්ස් කරන්න එපා. Restaurant නෙමෙයි, restaurant. Restaurant. ඒකේ අකුරු පේන විදියට නෙමෙයි ශබ්ද වෙන්නේ. ඒ අකුරු වලට වෙනම ශබ්දයක් තියෙන්නේ. අපි තවත් මේ වගේ වචන ඉස්සරහට ඉගෙන ගමු.